ඉතින් ඔන්න Infinix සමාගම රුපියල් 35000ට වඩා අඩු මුදලකට හැමාතිම වගේ ගොඩක් හොඳ ෆෝන් එකක් රිලීස් කරලා තියෙනවා. අපිට මේ ෆෝන් එක ගිය සම්දා ඉඳන් ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. ෆෝන් එකකට ලොකු ගාණක් වියදම් කරන්න බැරි කෙනෙක්ට මේ ෆෝන් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් වෙයි කියලා මම හිතනවා. මම මේ ෆෝන් එක සතියක් විතර පාවිච්චි කළා. මගේ එක්ස්පීරියන්ස් එක තමයි අද මම මේ වීඩියෝ එකකින් අරගෙන එන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. සුබ දවසක් කියලා Microtronic ටෙක්නොලොජි එකකින් අරන් එන තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එක අරන් එන මම ගිහාන් ප්‍රියදර්ශන. ඉතින් අද වීඩියෝ එකකින් Infinix සමාගමේ තවත් අලුත් බජට් ඩිවයිස් එකක රිවිව් වීඩියෝ එකක් තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. වෙනද වගේම මට මේ ෆෝන් එක එව්වේ ටෙක්ට්‍රිස් ආයතනයේ. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ටෙක්ට්‍රිස් ආයතනයෙන් දැන් මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එක ටෙක්ට්‍රිස් ආයතනයෙන් ඔයගොල්ලෝ මිලදී ගත්තොත් ගොඩක් ලොකු gift pack එකකුත් හම්බ වෙනවා මේ ෆෝන් එකට. ඉතින් මේ gift pack එකේ මොනවද තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කාඩ් එකේ තියෙන වීඩියෝ එක බලුවොත්. ඔයාලට මේ legend gift pack එකේ තියෙන gift ඒ විදිහටම ලබා ගන්න නම් කරන්න පොඩි දෙයක් තියෙනවා. මම මේ වීඩියෝ එක අතරතුර කියන කෝඩ් එක ටෙක්ට්‍රිස් ආයතනයට යවලා මේ වීඩියෝ එක බලලා තමයි කතා කරන්න කියලා ඔයගොල්ලෝ කියන්න ඕන. එතකොට තමයි මේ gift pack එකේ තියෙන gift ඒ විදිහටම ඔයගොල්ලන්ට ලැබෙන්නේ. මේ ෆෝන් එකේ මිල වෙන්නේ රුපියල් 33990ක්. ඒ වගේම මේ ෆෝන් එක මම දන්න තරමින් green color එකකින් සහ gold color එකකින් අපිට මිලදී ගන්න හැකියාව තියෙනවා. අද මට හම්බෙලා තියෙන්නේ green color එකේ device එක. ෆෝන් එකේ box එක ගත්තොත් එහෙම Infinix Hot 11s ෆෝන් එකේ box එකට ටිකක් සමාන පෙනුමක් තියෙන box එකක් තමයි මේ ෆෝන් එකේ box එකකට ලැබිලා තියෙන්නේ. වෙනස් වෙලා තියෙන්නේ Infinix Hot 11s වෙනුවට Infinix Hot 11 Play කියලා සඳහන් වෙලා තියෙනවා සහ box එකේ සඳහන් වෙලා තියෙන key features ටික විතරයි. box එකේ උඩින්ම අපිට මේ ෆෝන් එකේ RAM එක සහ ROM එක කොච්චරද කියලා සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. box එක open කරගත්ත ගමන් අපිට අපේ device එක බලා ගන්න පුළුවන්. ඊළඟට customer service card එක, SIM tray removing tool එක, X-Pub එකට use කරන්න gold coin එක, plastic back cover එකක් සහ අවසාන වශයෙන් අපිට micro USB cable එක සහ charger එක බලා ගන්න පුළුවන් අපිට box එක ඇතුලේ. මේ ෆෝන් එකකට hand free එකක් නම් හම්බෙන්නේ නැහැ. ෆෝන් එක අතර ගත්තාම අතට හොඳට feel වෙන්න ෆෝන් එකේ edge එහෙම curve කරලා ගොඩාක් හොඳට නිර්මාණය කරලා තියෙනවා මේ ෆෝන් එක. මේකේ weight එක ගත්තොත් ආසන්න වශයෙන් ග්‍රෑම් 200ක් 205ක් අතර ගානක තියෙනවා. size එක ගැන කතා කරනවා නම් මේ device එකේ උස මිලිමීටර 171.82ක්ද, පළල මිලිමීටර 77.96ක් සහ ඝනකම මිලිමීටර 8.9ක් විදිහට සඳහන් කරන්න පුළුවන්. ටිකක් size එකෙන් ලොකු ෆෝන් එකක් මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක movies බලන කෙනෙක්ට game ගහන කෙනෙක්ට වගේ ගොඩක් හොඳයි. ෆෝන් එකේ back එක බලපුවම අපිට 3D texture එකක් තියෙන ලස්සන unique design එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙයාලා මේක 3D motion rhythm design එකක් කියලා හඳුන්වනවා මේ design එක. කොහොම වුණත් ලස්සන පෙනුමක් ලැබිලා තිනවා මේ texture එක නිසා. ෆෝන් එකේ build quality එක ගැන කතා කරනවා නම් මේකේ frame එක සහ back එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ගොඩක් හොඳ ශක්තිමත් බිල්ඩ් එකක් කියලා කියන්න පුළුවන් මේ බිල්ඩ් එක. මොකද මේක නැවෙන්නේ එබෙන්නේ නැති ශක්තිමත් බිල්ඩ් එකක්. ගානේ හැටියට මම හිතුවටත් වඩා හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් සහ ලස්සන පෙනුමක් තියෙනවා මේ ෆෝන් එකට. ෆෝන් එකේ බටන් සහ පෝට් තියෙන විදිහ බලනවා නම් ෆෝන් එකේ දකුණු අත පැත්තේ උඩින්ම වොලියුම් රොකර් එක සහ පවර් බටන් එකත්, යට පැත්තෙන් 3.5 mm හෙඩ්ෆෝන් පෝට් එක, ඊළඟට මයික්‍රෝ USB පෝට් එක සහ ඊට එහා පැත්තේ මයික් එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ ඩෙඩිකේටඩ් ස්ලොට් එක එන්නේ ෆෝන් එකේ වම් අත පැත්තේ උඩින්. මේකට අපිට nano SIM දෙකක් සහ micro SD කාඩ් එකක් භාවිතා කිරීමේ හැකියාව ලැබෙනවා. ෆෝන් එකේ උඩ පැත්තෙන් අපිට මුකුත් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. දැන් ගොඩක් බජට් ෆෝන් වල ස්පීකර් එක විදිහට පාවිච්චි කරන්නේ earpiece එකමයි. ඉතින් මේ ෆෝන් එකේ ස්පීකර් එක විදිහට යූස් කරලා තියෙන්නේ මේ earpiece එකමයි. sound quality එකේ නම් කියන්න තරම් ලොකු අඩුපාඩුවක් නැහැ. නමුත් loudness ගතිය නම් ටිකක් අඩුයි. ඒත් ෆෝන් එකේ ගානේ හැටියට sound හොඳ මට්ටමක තියෙනවා. ඊළඟට අපි ෆෝන් එකේ display එක ගැන කතා කරනවා නම් අඟල් 6.82ක HD+ display එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ඒ වගේම resolution 720x1640ක IPS display එකක් මේ display එක. display එකේ colors ගොඩක් හොඳ මට්ටමක බලා ගන්න පුළුවන් වගේම outdoor visibility එක සහ viewing angle ගත්තොත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මේ ෆෝන් එක gaming පැත්ත focus කරලා හදලා තියෙන නිසා අඟල් 6.82ක ලොකු display එකක් තියෙන එක ගොඩක් වටිනවා. gaming වලට වගේම videos බලන්න, online class වලට වගේ ගොඩක් හොඳයි මේ display size එක. මේ display එකට සාමාන්‍ය ෆෝන් එකක තියෙන 60 Hz refresh rate එකමයි ලැබිලා තියෙන්නේ. ෆෝන් එකේ security වල තියෙන face unlock සහ fingerprint පහසුකම ගැන බලනවා නම් මේකේ මාරම් ෆාස්ට් විදිහට fingerprint එකෙන් ෆෝන් එක unlock වෙලා මට බලා ගන්න පුළුවන්කම ලැබුණා. ගොඩක් හොඳ fast fingerprint sensor එකක් මේ වගේ budget ෆෝන් එකකට ලබා දීලා තියෙන එක නම් ගොඩක් හොඳ දෙයක්. face unlock වලදී ගොඩක් හොඳ speed එකකින් ෆෝන් එක unlock වෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. රුපියල් 50000ක වගේ ෆෝන් එකක face unlock පහසුකමත් එක්ක compare කරත් ඕනිනා මිලිසෙකන්ඩ් ගානක පොඩි වෙනසක් තියෙයි. කිසිම එළියක් නැති වෙලාවකදී display එකේ එළියෙන් face unlock කරා ෆෝන් එක unlock වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. එළිය තියෙන වෙලාවෙදී තියෙන speed එක තරම් නැති වුණත් ලොකු delay එකක් නැතුව
ෆෝන් එක අන්ලොක් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මගේ අතේ තියෙන මේ ෆෝන් එක 64GB ස්ටෝරේජ් එකක් තියෙන 4GB RAM එකක් තියෙන ෆෝන් එකක්. අපිට ඕන නම් මේ ස්ටෝරේජ් එක SD කාඩ් එකක් ගාලා වැඩි කරගන්න හැකියාව තියෙනවා. MediaTek Helio G35 කියන chipset එකක් තියෙන processor එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. මේ ෆෝන් එකේ benchmark score එක ගත්තොත් මෙන්න මේ වගේ අගයක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ gaming processor එකක් තියෙන නිසා අපි මේ ෆෝන් එකේ gaming performance කොහොමද කියලා පොඩ්ඩක් බලලා ඉමු. ඉතින් ඒකට මම තෝරගත්ත Call of Duty Mobile, Asphalt 9 සහ Free Fire කියන ගේම් තුන. මුලින්ම මම Call of Duty Mobile ගේම් එක තමයි play කරන්න ගත්තේ. ගේම් එක පටන් ගන්නකොට ෆෝන් එකේ battery level එක 140ක ප්‍රමාණයක් තමයි තියෙන්නේ. අපිට මේ ෆෝන් එකේ ගේම් එක play කරන්න ලැබෙන්නේ graphic quality එක low settings වල. මම frame rate එක high දාලා තමයි play කරන්නේ. ඒ විදිහට play කරනකොට සමහර තැන්වලදී විතරක් පොඩි lag එකක් බලා ගන්න පුළුවන්කම ලැබුණා මට. ඒ නිසා Call of Duty වගේ play කරනවා නම් ගේම් එක smoothව play කරගන්න frame rate එක medium දාලා play කරන්න. ඉතින් මම මේ ගේම් එක පැයයි විනාඩි 22ක් play කරලා battery එක 140 ඉඳන් 117 දක්වා 123ක් drain වුණා. ඊළඟට මම play කරන්න ගත්තේ Asphalt 9 කියන ගේම් එක. ඒකෙදි නම් මට කිසිම lag එකක් බලා ගන්න පුළුවන්කම ලැබුණේ නැහැ. ඉතින් ඒ ගේම් එකත් මම විනාඩි 20ක කාලයක් play කරා. ඉතින් ඒ කාලෙදී 104කින් battery එක drain වුණා. Games on app එකෙන් කියන විදිහට නම් battery එකේ ඉතුරු වෙලා තියෙන 113න් තව පැයකුයි විනාඩි 38ක කාලයක් game play කරන්න පුළුවන් කියලා තියෙනවා. නමුත් මම නම් හිතන්නේ නැහැ පැයයි විනාඩි 38ක කාලයක් games play කරන්න පුළුවන් වෙයි කියලා. ඕන්න උපරිම පැයක වගේ කාලයක් මේ battery එකෙන් games play කරගන්න පුළුවන්කම ලැබේ. Games on app එකෙන් calculate කරන විදිහට මේ phone එක full charge කරලා එක දිගට පැය 13යි විනාඩි 41ක කාලයක් games play කරන්න හැකියාව තියෙනවා. අපිට Free Fire game එකේදී නම් graphic quality එක ultra settings වලින් සහ frame rate එක high වෙනකම් දාලා play කරගන්න පුළුවන්. ඒ settings වලදී කිසිම lag ගීමක් නැතුව මට game එක play කරගන්න හැකියාව ලැබුණා. ටිකක් gaming performance මීට වඩා හොයනවා නම් මම recommend කරන්නේ තව රුපියල් 2000ක් වගේ දාලා Infinix Hot 10s phone එකට යන්න කියලා. මොකද මේ phone එකේ Helio G85 කියන gaming chipset එකක් තියෙන නිසා gaming වලදී මීට වඩා හොඳ performance එකක් බලා ගන්න පුළුවන් මේ phone එකේ. multitasking වලදී මම දැකපු අඩුපාඩුවක් තමයි ටිකක් ලොකු game එකක් play කර කර ඉඳලා වෙන app එකකට ගිහිල්ලා ආව game එක refresh වෙනවා. ඒ වගේම මම use කරපු දවස් ටිකට එකම එකපාරක් මම වැඩ කර කර හිටපු app එකක් close වෙලා ගියා. නමුත් ආයෙත් ඒ issue එක නම් බලා ගන්න ලැබුණේ නැහැ මට. phone එකේ OS එක ගැන කතා කරනවා නම් Android 11 උඩ base වෙච්ච XOS 7.6 version එක තමයි අපිට මේ phone එකෙන් බලා ගන්න ලැබෙන්නේ. ඊළඟට අපි මේ phone එකේ battery එක ගැන බලනවා නම් මේ phone එකට milliampere 6000ක battery එකක් තමයි ලබා දීලා තියෙන්නේ. මේ phone එක gaming phone එකක් නිසා මේ වගේ battery capacity එකක් ලබා දීලා තියෙන එක නම් ගොඩක් වටිනවා. normal use කරන කෙනෙක්ට මේ phone එක එකපාරක් charge කරලා දවස් එකමාරක් දෙකක් වගේ කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරගන්න හැකියාව ලැබෙනවා. මේකට milliampere 6000ක battery එකක් ලබා දීලා තිබුණාට phone එකට fast charging system එකක් නම් ලබා දීලා නැහැ. අඩුම තරමේ මේකට 15 watt fast charging system එකක් ලබා දුන්නා නම් ගොඩක් වටිනවා. මට මේ phone එක 112 ඉඳන් full charge කරගන්න පැය 2යි විනාඩි 50කට ආසන්න කාලයක් ගත වුණා. අවසාන වශයෙන් phone එකේ camera setup එක ගැන බලනවා නම් phone එකේ rear camera setup එකට 13 megapixel main කැමරාවක් සහ megapixel ගාන හරියටම සඳහන් කරලා නැති portrait AI කැමරාවක් ලබා දීලා තියෙනවා. මුලින්ම කියන්න ඕනේ මේ phone එකෙන් සාමාන්‍යයෙන් රුපියල් 40000ක 50000ක වගේ phone වල තියෙන කැමරා quality එක නම් බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් price range එකයි කැමරාවේ තියෙන megapixel ගානයි බලපුවාම සාමාන්‍ය හොඳ මට්ටමක photos capture කරගන්න හැකියාව ලැබෙනවා මේ phone එකේ. lighting හොඳට තියෙනකොට හොඳ මට්ටමේ photo එකක් capture කරගන්න පුළුවන්කම ලැබුණාට ටිකක් low light වලදී capture කරගන්න photos වල details loss වෙනවා. ඒ වගේම මේ phone එකට night mode පහසුකමක්වත් ලැබිලා නැහැ. නමුත් rear camera setup එකට LED 4ක flash light එකක් සහ front එකටත් LED flash light එකක් ලබා දීලා තියෙන නිසා ලොකු issue එකක් නැහැ. camera එකෙන් capture වෙන photos වල colors එහෙම ගත්තොත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. dynamic range එක ගත්තොත් නම් average මට්ටමක තමයි තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ HDR mode එකෙන් capture කරගත්ත photos කිහිපයක්. නමුත් HDR mode එකේදී ලොකු range එකක් නම් capture වෙන්නේ නැහැ. main camera වලට ලැබිලා තියෙන f1.8 aperture එක නිසා අපිට මීට වඩා බලාපොරොත්තු වෙන්න අමාරුයි. අපි main camera එකෙන් capture කරගත්ත photos ටික බලලා ඉමු. එතකොට තව වැඩිපුර idea එකක් ලබා ගන්න පුළුවන් වෙයි කැමරාව ගැන. අපි මුලදී කතා කරා මේ කැමරා setup එකට portrait AI කැමරාවක් තියෙනවා කියලා. මේ කැමරාව මෙගාපික්සල් කීයක්ද කියලා සඳහන් කරලා නැහැ. මේ කැමරාවට ලොකු මෙගාපික්සල් අගයක් නැහැ. මේ කැමරාවෙන් තමයි ෆොටෝ එක background එක blur කරන්න depth එක අරගන්නේ. ඉතින් ඒ නිසා portrait image වල background එකේ edge එහෙම හරියට blur වෙන්නේ නැහැ. phone එකේ front කැමරාව විදිහට ලබා දීලා තියෙන 8 මෙගාපික්සල් කැමරාවක්. මේකෙදිත් එළිය තියෙනකොට ගොඩක් හොඳ මට්ටමේ photos capture කරගන්න පුළුවන්කම ලැබුණාට low light වලදී නම් photos වල quality එක ටිකක් අඩු වෙනවා. මේ phone එකේ videos ගැන කතා
කතා කරනවා නම් වීඩියෝස් 1080p දක්වා රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. නමුත් වීඩියෝ ක්වොලිටි එක ගැන නම් මට සෑහීමකටපත් වෙන්න අමාරුයි. මොකද එළිය තියෙන වෙලාවෙදිත් වීඩියෝස් වලට නොයිස් ඇඩ් වෙලා තියෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. ෆ්‍රන්ට් කැමරාවෙනුත් 1080p දක්වා වීඩියෝස් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ එක ඒ විදිහට මම ෆ්‍රන්ට් කැමරාවෙන් රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක. ෆ්‍රන්ට් කැමරාවෙන් සාමාන්‍ය මට්ටමක වීඩියෝ එක රෙකෝඩ් කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඔයාලට Facebook එකේ තියෙන කැමරා සාම්පල්ස් කියන ගෲප් එකට ජොයින් වුණොත් මේ ෆෝන් එකේ තවත් කැමරා සාම්පල්ස් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ ෆෝන් එකේ 13 මෙගාපික්සල් මේන් කැමරාවෙන් ඩිෆෝල්ට් කැප්චර් වෙන රෙසලූෂන් ගන්නට අමතරව අපිට අවශ්‍ය නම් කැමරා සෙටින්ස් වලින් පික්චර් සයිස් එක 7mm හෝ 10mm රෙසලූෂන් වලට අඩු කරලා කැප්චර් කරගන්න අවස්ථාව තියෙනවා. අපිට ඒ විදිහටම ෆ්‍රන්ට් කැමරාවෙන් කැප්චර් වෙන රෙසලූෂන් ගානත් වෙනස් කරගන්න පුළුවන්. අපේ ස්ටෝරේජ් එක ඉතුරු කරගන්න මේ ඔප්ෂන් එක ගොඩක් හොඳ දෙයක්. අපිට මේ ෆෝන් එකෙන් ටයිම් ලැප්ස් වීඩියෝ ලබා ගැනීමේ පහසුකමක් ලැබෙන්නේ නැහැ. නමුත් ස්ලෝ මෝෂන් වීඩියෝස් අපිට ලබා ගැනීමේ පහසුකම ලැබිලා තිබුණාට ඒ වීඩියෝස් රෙකෝඩ් වෙන්නේ රෙසලූෂන් 640යි 480ක ප්‍රමාණයකින්. ඉතින් ඒ නිසා ඒ වීඩියෝස් වලත් අපිට ලොකු ක්වොලිටි එකක් නම් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මේ ෆෝන් එකේ සාරාංශය ගත්තොත් ෆෝන් එකේ බිල්ඩ් ක්වොලිටි එක, ඩිස්ප්ලේ එක, බයෝමෙට්‍රික් සහ බැටරි එක ගත්තොත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම ගේම් ගහන්න ආස කෙනෙක්ට ලොකු ගාණක් දීලා ගේමින් ෆෝන් එකකට යන්න අමාරු නම් මේ ෆෝන් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් වෙයි කියලා මං හිතනවා. ෆෝන් එකේ නොයිස් කැන්සලින් මයික් එකක් නැති එක, ෆාස්ට් චාර්ජින් සිස්ටම් එකක් නැති එක සහ වෙනම ස්පීකර් එකක් නැති එක මේ ෆෝන් එකේ අඩුපාඩු විදිහට මං දකිනවා. නමුත් කාලය හැටියට මීට වඩා දෙයක් දෙන්න අමාරුයි ඉතින්. විශේෂයෙන් මේ දේ කියන්න ඕන. ෆෝන් එකේ තියෙන ස්පෙක් සහ ගාණ බලපුවාම සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ ගානට ඉස්සර මීට වඩා හොඳ ෆෝන් එකක් ගන්න පුළුවන් නේ කියලා. ඒක ඇත්ත. නමුත් රටේ පවතින තත්ත්වෙත් එක්ක ඩොලර් රේට් එක ගොඩක් ඉහළ ගිහින් සහ ලංකාවට බඩු වෙන්නේ ගොඩක් අඩු ප්‍රමාණයක්. ඉතින් ඒ දේවලුත් එක්ක ෆෝන්ස් වල මිල ගන්නනුත් පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා මම පෙන්නපු ලෙජෙන්ඩරි ගිෆ්ට් පැක් එක ලබා ගන්න නම් මම කියන කෝඩ් එක ටෙක්ට්‍රිස් ආයතනයට යවලා මේ වීඩියෝ එක බලලා කතා කරන්න කියලා කියන්න ඕන කියලා. ඉතින් ඒ කෝඩ් එක තමයි මම මේ පහලින් දාලා තියෙන්නේ. ඔයා ෆෝන් එක මිලදී ගන්නකොට මේ කෝඩ් එක යවලා මම පෙන්නපු ලෙජෙන්ඩරි ගිෆ්ට් පැක් එක ලබා ගන්න. ඉතින් මොකද හිතන්නේ මේ ෆෝන් එක ගැන සහ මේ වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා Microtronic Technology Facebook page එක like කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.